ආයුබෝවන් සිංහල බෙහෙත් කඩේ බොල්ලෑගල අපි ඔයගොල්ලන්ට අද ගේන නිෂ්පාදනය තමා මේ වනපවන පොල්පිති මොකලානි දියවැඩියා තෛලය. මේක බාහිර ආලේප කිරීම සඳහා පමණයි. මේ බොක්ස් එක මිලිලීටර් 15 තමා එන්නේ. මේකේ මිල සඳහන් කළොත් 1990ක් වෙනවා. මුලින්ම මේකේ පැකින් එකේ තියෙන විස්තර ඔයගොල්ලන්ට කිව්වොත් මේක ඩයබටික් ඔයිල් එකක්, පොල්පිති මූකලාන කියලා ගහලා තියෙන වනපවන productions. For more information please read the leaflet inside කියලා ගහලා තියෙනවා. ඒ විස්තර මම ඔයගොල්ලන්ට අරන් එන්නම්. මේකේ සයිඩ් එකේ ගහලා තියෙනවා නිල උත්තේජනය හරහා දියවැඩියාව පාලනය කරන විස්මිත තෛලයකි. පාරම්පරික ඖෂධ යොදා මෙම තෛලය සකස් කර ඇත. ඒ වගේම අඩංගු දෑ කහ සූදුරු මාදුරු උළුහාල් කළුදුරු ගම්මිරිස්සට කරාබු නැටි වෙනිවැල් ගැට කොහොඹ කොළ කාමරංක කොළ කුරුඳු පොතු කරබිල සුදු පොල් තෙල් කුරුඳු කොළ. ඒ ඔයගොල්ලන්ට මේ QR එක ස්කෑන් කරලත් බලන්න පුළුවන්. මම මේ පැක් එක ඕපන් කරලා ඔයගොල්ලන්ට පෙන්නන්නම්. කවුරු හරි කෙනෙක් මිලට ගන්න කැමති නම් ඔයගොල්ලන්ට මේ ගැන අවබෝධයක් ලබා ගන්න පුළුවන්. මේකේ මේ තමා මිලිලීටර් 15 බොටල් එක. මේ වගේ බොටල් එකක් තමා එන්නේ. ඒ වගේම මේ ඩ්‍රොපර් එකකුත් තියෙනවා ඇඩිෂනලි ඇවිල්ලා. බලමු අපි මේකේ විස්තර පත්‍රිකාව. මෙම තෛලය පාවිච්චි කිරීමට පෙර රුධිර සීනි ප්‍රමාණය දක්වන වාර්තාවක් ලබා ගන්න කියලා තියෙනවා. තෙල් ගැල්වීමට පෙර දෙඅල්ල සබන් දමා හොඳින් සෝදා තෙත මාත්තු කරගන්න. දිනකට වරක් ඔබේ පහසු වේලාවක් බ්‍රැකට් ඇතුලේ දාලා තියෙනවා. දිනපතා තෙල් බිංදු 4 බැගින් එක් අල්ලකට දමා අනිත් අල්ල සමග දෙඅල්ල තවරන්න රත් වන තෙක් පිරිමදින්න විනාඩි 3ක් පමණ. මෙම තෙල් දිනපතා මාස 3ත් 6ත් අතර කාලයක් ආලේප කිරීම ඉතා යෝග්‍යයි කියලා තියෙනවා. ඒ වගේම මෙම කාල පරාසය තුළ දින 14කට වරක් රුධිර සීනි ප්‍රමාණය දක්වන වාර්තාවක් ලබා ගන්න කියලා තියෙනවා. ඒ වගේම මාස 6කට පසු රුධිරයේ සීනි ප්‍රමාණය සාමාන්‍ය මට්ටම දක්වා පැමිණ ඇත්නම් තෙල් සතියකට දින 2ක් ඉහත ආකාරයට වසරක් පමණ ආලේප කරන්න. එම වසර තුළ මසකට වරක් සීනි වාර්තාවක් ලබා ගන්න කියලා තියෙනවා. ඒ වගේම අඩංගු ද්‍රව්‍ය ගැන මම ඔයගොල්ලන්ට කලින් කිව්වා. තව සඳහනක් දීලා තියෙනවා ඔබ යම් කිසි ඖෂධයක් භාවිතා කරන්නේ නම් ඒ සමග ඔබද මෙම ඖෂධය භාවිතා කර එම ඖෂධ භාවිතය ක්‍රමානුකූලව නතර කර ගැනීමට හැකියාව තියෙනවා කියලා මේකේ සඳහන් කරලා තියෙනවා. අවවාදයක් ලෙස දීලා තියෙනවා පැණි රස ආහාර ගැනීම වළකින්න, තෙල් බැඳුම් ආහාරයට ගැනීම වළකින්න, තුවාල දද කුෂ්ඨ මත ආලේප කිරීම වළකින්න කියලා සඳහන් කරලා තියෙනවා. දින 30ක් 45ක් ඇතුළත බෙහෙත භාවිතා කර පරීක්ෂණ වාර්තාවක් සමග වෙද මහතා සම්බන්ධ කරගන්න. ඔයගොල්ලන්ට මේ දීලා තියෙන දුරකථන අංකයට කතා කරලා ලබා ගන්න පුළුවන් විස්තර. මම කියන්නම් 071 36 25 78 5. තව දුරකථන අංකයක් තියෙනවා 076 05 96 635. ඉතින් ඔයගොල්ලන්ට අපිට වුණත් කතා කරලා අපේ සිංහල බෙහෙත් කඩේ බොල්ලෑගල 077 378 19 93 අපේ නම්බරය ඔයගොල්ලන්ට දිස් වෙනවා ඇති. ඔයගොල්ලන්ට අපෙන් වුණත් ඔන්ලයින් ගෙන්න ගන්න පුළුවන්. ඩෙලිවරි චාර්ජස් ඇඩ් වෙනවා. කෑෂ් ඔන් ඩෙලිවරි තියෙනවා. ඒ වගේම බොල්ලෑගලාවට කැලණියාවට ඉන්නවා නම් ඔයගොල්ලන්ට පික්මි Uber එකෙන් වුණත් අපේ සිලැන්ඩ් රිච් කියලා ෂොප් එක සර්ච් කරලා අරගන්න පුළුවන්, ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් තවත් නිෂ්පාදන අපි අරන් එන්නම් අපේ වීඩියෝ එකෙන්. සෑම දෙනාටම නිදුක් නිරෝගී සුව ප්‍රාර්ථනා කරනවා. ස්තුතියි..